හලෝ එළුනි ඉතින් අද කතා කරන්නේ ට්‍රයිපෝඩ් එකක් ගැන. ඉතින් YouTube වීඩියෝස් කරන අයට සහ ඔයගොල්ලෝ මොන හරි වීඩියෝස් ක්‍රියේට් කරන කාට හරි වුණත් මේක සෑහෙන වැදගත් වෙන සහ වටිනා වීඩියෝ එකක් වෙයි. ඉතින් මේකත් මම ඩරස් එකෙන් ගත්තේ. මේකේ නම මම දාලා දෙන්නම් ට්‍රයිපෝඩ් 3110 portable camera stand and mobile stand holder. ඔහොම තියෙන. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේක මම පින්තූරයක් දාලා තියෙනවා. ඔයගොල්ලෝ මේක දැක්කම ඔයගොල්ලෝ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් TF ට්‍රයිපෝඩ් TF 3110 කියන එක තමයි මම ගත්තේ. ඉතින් ඩරස් එකේ ට්‍රයිපෝඩ් කියලා ඔයගොල්ලෝ සර්ච් කරොත් එහෙම එතෙන්දී ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න මේ නම තියෙන එක. ඉතින් මොකද මේක ගානට සෑහෙන වටිනාකමක් තියෙනවා. මේකේ මොකද අපිට මේක ලෙවල් 3කට මේක මේව කරන්න පුළුවන්, උස්සන්න පුළුවන්. ඉතින් ලෙවල් එකක් තියෙනවා. අර ලෙවල් එක දන්නවනේ. අර හොඳ ට්‍රයිපෝඩ් වල ඉන්නේ අර බැලන්ස් එක බලා ගන්න ලෙවල් එකක් වගේ එකක්. ඒක තියෙනවා මිලිමීටර් 120 මේක උසට මේ ගන්න පුළුවන්. එතකොට ලෙවල් 3ක් යටතේ මේක ඔයගොල්ලන්ට උස අඩු වැඩි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට මේකෙත් අර පෙට්ටියේ ඉතින් සාමාන්‍ය විස්තර ටිකක් තියෙනවා. මම මේකේ ඉතින් මේකේ ලොකුවට රිවිව් කරන්න දෙයක් නැහැ. ඉතින් අර මට කියන්න තියෙන්නේ ගන්න ගානට සෑහෙන වටිනාකමක් තියෙන ට්‍රයිපෝඩ් එකක් කියලා මේක අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ලස්සනට පැක් කරලා එනවා. බොක්ස් එකක් එක්ක තමයි මේ ට්‍රයිපෝඩ් එක දාලා වෙනම උරේකට දාලා තමයි මේ ට්‍රයිපෝඩ් එක අපිට හම්බ වෙන්නේ. ඉතින් අර පැකින් නැතිනම් උනත් හොඳ තැනක තියෙනවා. ඉතින් අර සාමාන්‍ය හොඳ ට්‍රයිපෝඩ් එකක තියෙන්න පුළුවන් පහසුකම් සාමාන්‍ය ප්‍රමාණයකින් මේ ට්‍රයිපෝඩ් එකකින් අපිට ගන්න පුළුවන්. ඉතින් ගන්න ගන්නට වටිනාකමක් තියෙනවා මේ ට්‍රයිපෝඩ් එක. ඉතින් මේ දවස්වල මට මතක හිටියේ මේක රුපියල් 1000කට අඩුවෙන් යන්නේ. මේ ඔෆර් එකක් තියෙනවා මේ දවස්වල මට මතක හැටියට. ඉතින් ඔයගොල්ලන්ට 1000ක් හෝ 1000කට අඩුවෙන් මේ ට්‍රයිපෝඩ් එක අරගැනීමේ හැකියාවක් තියෙනවා මේ දවස්වල. ඉතින් ඔයගොල්ලෝ මේ නමින් ඩරස් එකේ සර්ච් කරලා බලලා රේටින්ග්ස් කමෙන්ට්ස් කියවලා ඔයගොල්ලන්ට මේක බයි කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඉතින් මම ලොකු විස්තරයක් කියන්නේ සාමාන්‍ය විදිහට ට්‍රයිපෝඩ් එකක් YouTube වීඩියෝස් කරන අයට සහ අනිත් අයට මේ ට්‍රයිපෝඩ් එක හොඳ තේරීමක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා යන්න. මේක පාවිච්චි කරන අය ඉන්නවනම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙන් දාන්න. හරි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.